ආයුබෝවන් සුබ දවසක් වේවා සියලු දෙනාටම. අස්වැසුම නිවුස් YouTube නාලිකාව ඔන්න අදත් අප්ඩේට් එකක් අරන් ආවා. ඒ තමයි අස්වැසුම 2026 ජුනි මාසයට අදාළ ඔබගේ දීමනාව බැංකුගත කිරීම සම්බන්ධයෙන් සුබ සාධක ප්‍රතිලාභ මණ්ඩලය විසින් විශේෂ නිවේදනයක් නිකුත් කරලා තියෙනවා. එම නිවේදනයට අනුව අස්වැසුම පළවන අදියර යටතේ ප්‍රතිලාභ ලබන සියලුම ප්‍රතිලාභීන්ගේ ජුනි මාසයට අදාළ දීමනාව අද දිනයේ බැංකුගත කිරීම සිදු කරලා තියෙනවා. ඒ අනුව ඔබට අදාළ මුදල් ඔබගේ බැංකු ගිණුමෙන් අද දිනේ සිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අස්වැසුම දෙවන අදියර යටතේ ප්‍රතිලාභ ලබන ප්‍රතිලාභීන්ගේ දීමනාව IWMS පද්ධතියට ඇතුළත් කිරීමක් හෝ බැංකුගත කිරීමක් මේ වන තෙක් සිදු වෙලා නෑ. ඒ සම්බන්ධයෙන් අලුත්ම තොරතුරක් දැනගත් සැනින් අපි ඔබ ඒ සම්බන්ධයෙන් දැනුවත් කරනවා. මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත්ම තොරතුරු ගැන හරියටම දැනගන්න අස්වැසුම නිවුස් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම අලුත්ම වීඩියෝවක් දාපු සැනින් බලන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා නොටිෆිකේෂන් එක ඔන් කරලා තියාගන්න.